සුබ දවසක්. ඔයාලා එකතු වෙලා ඉන්නේ Introduction to HND Courses වීඩියෝ මාලාවේ තවත් එක් වීඩියෝවක් සමග. අපගේ පෙර වීඩියෝස් බලන්න නොහැකි වුණා නම් description එකේ ඇතුළත් කරලා තියෙනවා ඔබ වෙනුවෙන්. ඉතින් අද අපි ඔබ වෙනුවෙන් තොරතුරු ගෙන එන්නේ උසස් ජාතික යාන්ත්‍රික ඉංජිනේරු ඩිප්ලෝමා පාඨමාලාව පිළිබඳව. 1986 වසරේ ආරම්භ වී 1997 දී ස්ලියේට් පරිපාලන ව්‍යුහය යටතට පැමිණ උසස් අධ්‍යාපන ආයතන දෙකක ක්‍රියාත්මක වන මෙම උසස් ජාතික යාන්ත්‍රික ඉංජිනේරු ඩිප්ලෝමා පාඨමාලාව දෙස් විදේශ මධ්‍යම මට්ටමේ ඉංජිනේරුවන් බිහි කළ ප්‍රමුඛතම පාඨමාලාවකි. මට්ටම් 5 හා ලබදෝ යන උසස් අධ්‍යාපන ආයතනවල ක්‍රියාත්මක වන මෙම පාඨමාලා කාලය වසර 3මාරක් වේ. මාස 6ක වැඩබිම් පුහුණු කාලයක්ද මීට ඇතුළත් වේ. එමෙන්ම 134ක ඉහළ ක්‍රෙඩිට් ප්‍රමාණයක් මෙම පාඨමාලාවට හිමි වී තිබීමෙන් මෙම පාඨමාලාවේ වටිනාකම ගැන ඔබට අවබෝධයක් ලබා ගත හැකිය. උසස් පෙළ රසායන විද්‍යාව, භෞතික විද්‍යාව හා සංයුක්ත ගණිතය යන විෂයන් සමත් වී තිබීම හා සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි විෂයට S සාමාර්ථයක් හෝ ලබා තිබීම මෙම පාඨමාලාවට ඇතුළත් වීමේ මූලික සුදුසුකම් වේ. ඉසෙට් ස්කෝ අගය මත ආයතන දෙකේ බඳවා ගැනීම සිදු කරයි. ඉහළ පෙළේ රජය හා පෞද්ගලික අංශයේ ආයතනවල වැඩබිම් පුහුණුව හිමිවන මෙම පාඨමාලාවට ඩිග්‍රී මට්ටම දක්වා යෑම සඳහා බොහෝ උසස් අධ්‍යාපන ආයතනවල නිදහස් වීමද ලබා දී ඇත. පාඨමාලාවේ පළමු අවුරුද්දෙන් පසු මෙහි දැක්වෙන ආකාරයට GPA මට්ටම හා Tamanගේ කැමැත්ත අනුව මෙම අංශය යටතේ ඉදිරි අධ්‍යයන කටයුතු කිරීමේ හැකියාව ඇත. දැනට ලෝකයේ ඇති හා ශ්‍රී ලංකාවේ පෙර තිබූ ඉංජිනේරුවන්ගේ පිළිගැනීම අනුව ඉන්කෝපරේටඩ් ඉංජිනේර් යන මට්ටමේ ඇති මෙම පාඨමාලාව පසුව ශ්‍රී ලංකාවේ සිදු කළ ඉංජිනේරුවන් කොටස් 6කට බෙදීමේදී ඉංජිනේරින් ඩිප්ලෝමේට් යන මට්ටමේ පිහිටා ඇත. විශ්වවිද්‍යාලයට පසු යාන්ත්‍රික ඉංජිනේරු සිහිනය සැබෑ කර ගැනීමට හොඳම තෝතැන්න වන HNDME පාඨමාලාව රාජ්‍ය විශ්වවිද්‍යාලයක සේම ක්‍රියාත්මක වන රජයේ පාඨමාලාවකි. ශ්‍රී ලංකාව තුළ හා විදේශ රටවල ඉහළ පෙළේ රැකියාවන්හි නිරත වීමට අවස්ථාව සලසා දී ඇති මෙම පාඨමාලාව දහස් සංඛ්‍යාත ඉංජිනේරුවන් බිහි කළ ප්‍රමුඛතම පාඨමාලාවකි. HNDME පාඨමාලාව පිළිපදා ඇති ආයතනයන්ගේ තොරතුරු මෙහි දක්වා තිබෙන අතර ඒ හරහා එම ආයතන සම්බන්ධ කර ගැනීමේ හා එම ආයතන ගැන තොරතුරු දැනගැනීමේ අවස්ථාව ඔබ සතුව ඇත. අවසාන වශයෙන් මෙම වැඩසටහන ගැන උසස් පෙළට සාර්ථකව මුහුණ දුන් සහෝදර සහෝදරියන් දැනුවත් කරන මෙන් ඉල්ලා සිටින අතර නැවතත් ඊළඟ පාඨමාලාවෙන් හමු වෙමු. එතෙක් අපගේ YouTube නාලිකාව subscribe කර bell icon එක click කර අප හා සම්බන්ධ වී සිටින්න. අපි HND Unity